ආයුබෝවන් idam.lk YouTube channel එකට හැමෝම පිළිගන්න. සුපුරුදු පරිදි අදත් අපි වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. ඉතින් අද කතා කරන්නේ ආණ්ඩියම්බලෙම පිහිටි ඉඩමක් හා නිවසක් සම්බන්ධ තොරතුරු. ඉතා නාගරික ප්‍රදේශයක් වන මේ ප්‍රදේශයේ සිට කටුනායක ගුවන්තොටුපළට ඉතා පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. මේ ගෙදර නිදන කාමර 3ක් හා බාත්රූම් එකකින්ද කුස්සිය හා සාලයකින් සමන්විතයි. ඒ වගේම මීගමුව නගරයට කිලෝමීටර් 10ක දුරක් තිබෙනවා. මිනුවන්ගොඩ නගරයට කිලෝමීටර් 5ක දුරක් සහ කටුනායක නගරයට කිලෝමීටර් 4ක වගේ දුරක් තමයි තිබෙන්නේ. නාලන්දා බාලිකා විද්‍යාලය සහ බාලක විද්‍යාලය ආදී දිවයිනේ ජනප්‍රිය පාසල් මේ ආසන්නයේම පිහිටා තිබෙනවා. ඒ වගේම සුපර් මාකට්ස් බැංකුව ආදියටද ඔයාලට පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. තවද කටුනායක අධිවේගී මාර්ගයේ පිහිටා තිබෙන්නේ මිනිත්තු 6ක දුරක. ඉතින් පර්චස් 37ක් තිබෙන මේ නිවස සහ ඉඩමෙහි විකුණුම් මිල ලක්ෂ 95ක්. ඔයාටත් මේ නිවස සහ ඉඩම මිලදී ගන්න අවශ්‍ය නම් තිරේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. ඒ වගේම ඔයාටත් ඉඩමක් හෝ නිවසක් කඩිනමින් විකුණ ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ www.idam.lk වෙත පිවිසෙන්න. එහෙනම් අපිව subscribe කරලා එහා පැත්තේ දෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්.